තව උපාසක අම්මා කෙනෙක් අහනවා මේ පොඩි හාමුදුරුවෝ මේ මගේ නම හැමදාම පේන තැනක දෙයක් පූජා කරන්න ඕන කිව්වා. මං කිව්වා ලැට් පෝච්චියක් අරන් ගහන්න මැඩින් නම. මං උදේට පින් දෙනවා, අකාලේ ගියොත් දවල්ට දෙනවා, බඩේ එළිය ගියොත් රෑට දෙනවා, අනිවාර්යෙන් නිදියන්න කලින්. අල්ලගෙන දන් දෙන්න එපා. දැන් පොඩි හාර බණශාලාවේ මාරු ලස්සනයි කණු ටික. මං මේ ළඟදි බණකට ගියා, හැම කණුවෙම නම ගහලා මේ කණුව පූජා කරේ අර කියලා. විල් ලැජ්ජයිනේ. ලයිට් එක පූජා ටියුබ් ලයිට් එකෙන් නම ගහනවා. විල් ලැජ්ජයි. හරියට වැඩේ කරන්න. තෙරුවන් සරණ හරියට යන්න, දන් දෙන එක හරියට දෙන්න, වල්ග අල්ලන් දන් දෙන්න එපා. හංගම ඔයගොල්ලෝ මේ ගමේද? ගමේනේ. හංගමේ චණ්ඩියා කවුද? සුගත මාමඩ? පාලිත අයියාද? විජේද? අපේ ගමේ චණ්ඩියා සුපිරි චණ්ඩියා. අංගොඩ ලොක්කා. කැලණි මුල්ලේ. අහිංසක මනුස්සයෙක්. දැන් ගෙදර ඉන්නවා අක්කයි අම්මයි. හොඳ වැඩක් කරනවා ඔළුගල මහත්තයා. ඊට පස්සේ ඉල්ලීම් කරගන්න ගිහිල්ලා පණිවිඩ සල්ලි අරන් ඉඩම දියන් පොලි ගන්න එපා කියලා. අහිංසක මිනිස්සුන්ට පොලි කාරයෝ පාට්ට යනවා හිටපු ගමන්. වැරදි වැඩ කරන එක වැරදි. නරක මිනිස්සු තල්ලු කරනවා නරක තැනට.